ඇයි සර් කෙල්ලෝ මෙච්චර BTS වලට කැමති? උන්ගේ රැවුලකුත් නෑ. අපි උන්ව වියලි තාපයෙන් ජීවාණුහරණය කරමු. කවුද BTS කියන්නේ මං? ඈ මොකද? අර කොරියන් ටීම් එකක් නේද එහෙමක් හරි. එහෙම එකද? මම මේ දන්න එකද ඔයාලා කියන්නේ? ඔව් නේ? මම දන්නේ ඒ ළමයිගේ සින්දුවක් මොනවද කියලා. ඈ මං දන්නේ මං එහෙම ප්‍රසිද්ධ සින්දු තියෙනවා. අනේ මං. ඒක නම් මං දන්නේ ඔයාලා. ඇයි සර් කෙල්ලෝ මෙච්චර BTS වලට කැමති? උන්ගේ රැවුලකුත් නෑ. අපි උන්ව වියලි තාපයෙන් ජීවාණුහරණය කරමු. කෙනෙක්ට කැමැත්තක් හිතෙන්නේ ඇයි? කෙනෙක්ට කැමැත්තක් හිතෙන්නේ ගොඩක්ම මෙහෙම එකකුත් තියෙනවා. තමන්ගේ ෆ්‍රීක්වෙන්සි එකට සෙට් වෙනවා. ඒ කියන්නේ ඔයාලා යාළුවෝ හොයාගන්න ඔයාලා වගේ. අපි දෙන්න නම් එක වගේ නේද කියලා. පුදුම වැඩක් ඒක. යාළුවෝ යාළුවෝ සෙට් වෙන්නෙම එකම වයිබ් එකේ කට්ටිය. හරිද? ඒ කියන්නේ රෙසොනන්ස් වගේ අර රෙසොනේට් වෙනවා. එයයි තමන්ගේ හිතන පතන දේවල්. ඒක තමයි කැමැති හිතෙන්නේ. අනිත් එක බහුතර පිරිසකගේ ආකර්ෂණය ලැබෙන්නේ ඒ කෙනාගේ මොකක් හරි පිනක් නිසා. ඉතින් ඒක ඉතින් BTS ලා දැන් රැවුල තියෙනවද නැත්ද අදාළ නෑ. කැමති නම් කැමති. අනිත් කලාවනේ. කලාවට මේ එහෙම ජාති භේද අරවා මේවත් නෑනේ නේද? ඔය කවුද BTS කියන්නේ මං? ඈ මොකද? අර කොරියන් ටීම් එකක් නේද එහෙමක් හරි. එහෙම එකද? මම මේ දන්න එකද ඔයාලා කියන්නේ? ඔව් නේ? මම දන්නේ ඒ ළමයිගේ සින්දුවක් මොනවද කියලා. ඈ මං දන්නේ මං එහෙම ප්‍රසිද්ධ සින්දු තියෙනවා. අනේ මං. ඒක නම් මං දන්නේ ඔයාලා ඔය මේ මෑතක නේද ඒගොල්ලෝ ආවේ? දන්නේ නෑ මම දන්නේ නෑ. මං ඇහුවත් ඔය තේරෙන්නෙත් නෑ මට. ඒගොල්ලෝ එතකොට කොරියන් භාෂාවෙන්ද කියන්නේ? දෙකම කියනවා. මේ ඉංග්‍රීසිත් කියනවා. හරි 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 හරි. ආ ඒක Backstreet Boys ලා දැන් වයසද? එහෙම දන්නෙත් නැද්ද ඔයාලා? Backstreet Boys කියලා දන්නේ නැද්ද? පට්ට සිරි දන්නේ නැද්ද? දන්නවනේ. ඔය quit playing games කියලා තියෙන ඈ? ඒවා දන්නේ නැහැ කියන්නේ මාර අපරාධයක්. මම මේ බැලුවේ අපි මෙච්චර වයසද යකෝ මේ කියලා. Backstreet Boys ලා ඒ කාලේ ඉතින් දැන් මෙහෙමයි මමත් දන්නවා ඒගොල්ලෝ දැන් වයස ඇති. දැන් ඉතින් අලුතෙන් කට්ටිය ඇවිත් ඇති. මේ නමුත් අර ඒක ඉතින් එහෙම තමයි කාලෙන් කාලට අලුත් වෙනවා. එක එක අයගේ ඉතින් නේද? රිද්ම් එක නේද? රැවුලේ ප්‍රශ්නයක් එතෙන්ට නෑ ඇත්තටම කතාව කරා. රැවුල කමක් නෑ ඉතින් නැත්තම් මොනව කරන්නද? දූලක ජනකතා.